AliExpress එකෙන් main components ගෙන්නපු මිස් එකගේ PC build එක. ඔයසාදරෙන් පිළිගන්නවා තවත් interesting video එකකට. අද අපේ build එක සිද්ධ වෙන PC pit stop එකේ. ඉතින් ඔයාලට මතක් කරනවා ඔයාගේ PC එක service කරගන්න, ඒ වගේම screens color calibrate කරගන්න, laptop එක service කරගන්න වගේම අලුත් PC builds කරගන්නත් ඔයාට PC pit stop එකට එන්න පුළුවන් කියන එක. ඉතින් මොරටුව රාවතාවත්තේ තමයි අපේ PC pit stop එක බොහොම පුංචියට පටන් අරගෙන තියෙන්නේ. ඉතින් කොහොම වෙතත් මිස් එක එයාගේ PC එක අපිට කියලා build කරගන්න අපිව contact කරගත්තා. දැන් screen එකේ තියෙන numbers වලින් ඔයාලට WhatsApp හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි මිස් එක එයාගේ parts ටික AliExpress එකෙන් ගෙන්නගෙන තිබ්බා. ලොකු price cut down එකක් කරගෙන තිබ්බා එයාගේ total build එක. ඉතින් සම්පූර්ණ build එක graphic card එකක් නැතුව පස්සේ graphic card upgrade එකකට යනවා ලක්ෂ 3යි. ඉතින් මෙතනදී තියෙන components විදිහට අපි ගත්තොත් AliExpress එකෙන් ගෙන්නපු components විදිහට Ryzen 9600X CPU එක ගෙන්නගෙන තිබ්බා. මේක tray product එකක්, full box එක නෙවෙයි. රුපියල් 57250ක් වගේ තමයි processor එකට වෙලා තිබ්බේ. ඒ වගේම T-Force 16GB DDR5 RAM 32GB kit එකක් රුපියල් 28500කට මෙයා ගෙන්නගෙන තිබ්බා. ඒ වගේම තමයි මෙතනදී boot drive එක විදිහට පාවිච්චි කරපු WD Black SSD එක NVMe 500GB රුපියල් 14000ක් වෙලා තිබ්බේ. ඒ වගේම 2TB WD Black hard drive එක mechanical hard drive එක රුපියල් 15125ක් විදිහට තමයි තිබ්බේ. ඉතින් පළවෙනි items ටිකම AliExpress එකෙන් ගෙන්නද්දි ඊට පස්සේ ටිකක් size එකෙන් ලොකු, ඒ වගේම warranty එක සමහර විට අවශ්‍ය වෙන items ටික මිස් එක ලංකාවෙන් අරගෙන තිබ්බා. Asus TUF Gaming GT501 casing එක රුපියල් 45000ක් විදිහටත්, TUF Gaming B650E DDR5 motherboard එක රුපියල් 80000කටත්, ඒ වගේම Corsair Nautilus 360 ARGB liquid cooler එක රුපියල් 35500කටත්, ඒ වගේම මේකේ power supply එක විදිහට Antec GSK 750 power supply එකක් දාගෙන ඉඳලා මේක 32500ක් විදිහටත් සම්පූර්ණයෙන්ම purchase කරලා තිබ්බා. ඉතින් සම්පූර්ණ build එකේ මිල වෙන්නේ රුපියල් ලක්ෂ 3,7900ක් ආසන්න වශයෙන් රුපියල් 3,10,000 කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක්ක PC pit stop එකේදී මිස් කරලා ඉන්න වෙලාවෙදිම build එක සිද්ධ කරලා BIOS update කරලා ඒගොල්ලන්ට බාර දීපු විදිහ තමයි මේ. Right, I think Antec GSK Gold 750 watt full modular power supply එකක්. ඉතින් full modular power supply එකක් වුණාම අපිට තියෙන එකම advantage එක තමයි අවශ්‍ය කරන cable ටික විතරක් මේකට fix කරලා අනවශ්‍ය cable ටික අයින් කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන power supply එක තිබ්බට පස්සේ අපේ compartment එකක් තියෙනවා මෙතන සම්පූර්ණයෙන්ම වැහිලා. ඉතින් මේ cable වල අපිට අවශ්‍ය වෙන ඔක්කොම ටික වගේ connect කරලා අපිට මේක ඇතුලෙන් තියන්න පුළුවන්. එතකොට ඉස්සරහට GP එකක් දැම්මත් ඕන දෙයකට බොහොම ලේසි cable ටික එළියට ගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ full module ගන්නවා නම් ඕන කරන cable ටික ගන්න. ඉතින් මේකේ අත්‍යවශ්‍ය cable විදිහට 24 pin එක තියෙනවා. ඒත් එක්කම SATA අනිවාර්යයෙන්ම දෙකක් විතර දාගන්න. මෙතන අපිට තියෙනවා 8 pin. ඊට පස්සේ CPU SATA 2යි, PCI Gen 5 graphic card වලට එන 16 pin එක තියෙනවා. මේක අනිවාර්යෙන් දාගන්න ඕනේ. ඊළඟට CPU එකට ඕන කරන දෙකක් තියෙනවා. ඒ දෙකම දාගන්න එක හොඳයි. ඉස්සරහට අප්ග්‍රේඩ් වුණත් දාගන්න. හරි. ඉතින් මෙතන අපි බලා ගන්න ඕනේ හැම ක්ලිප් එකක්ම හරියටම ඇතුළට ගිහින්ද තියෙන්නේ කියලා. ඒක අපිට visual inspection එකක් කරන්න පුළුවන්. fix කරාට පස්සේ 16 pin එක PCI Gen 5 එක අනිවාර්යයි. අනිත් හැම එකක්ම locking mechanism එකක් තියෙනවා. ඒ ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කේසින් එකේ අපිට තියෙන power supply එක ඇතුලෙන් තියලා එළියෙන් nuts ටික දාගන්න. සමහර වෙලාව mechanism එක වෙනස්, අපිට power supply එක මේ පැත්තෙන් slide in කරන්න තියෙන්නේ. ඉතින් මේ කේසින් එකේදී අපිට කෙලින්ම power supply එක මෙතනින් තියලා ඊට පස්සේ මේ වැඩිපුර තියෙන cables පාවිච්චි වෙන්නේ නැති ඒවා අපිට මෙතන තියෙන ඉඩේ තියාගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය වෙන වෙලාවට expansion එකක් නැත්නම් cable ඕන වෙන වෙලාවට මෙතන තියෙන compartment එක ගලවලා cable ටික ගන්න පුළුවන්. හරි, අපි
මදබෝඩ් එක CPU එක NVMe ඒ ටික assemble කරගන්න. ඉතින් මේක ලංකාවෙන් ගත්ත මදබෝඩ් එකක්. එතකොට warranty වගේ issues තියෙනවා නම් අපිට ඒක handle කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් CPU එකක් වගේ දෙයක් fail වෙන්නේ නැහැ. DOA වුණොත් මිසක් ඒවත් දීම වැඩ කරන්නේ නැත්නම් නමුත් ඒකත් අපිට සෙලර්ගේ රේටිංස් මේ දේවල් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මදබෝඩ් එක CPU එක assemble කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති anti static bands ඒ වගේම static electricity එක ගැන කතා කරද්දී අපි මෙතන ඒ කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපේ shop එකේ බීම අපි කාපට් කරලා තියෙන. ඒ වගේම shop එක ඇතුළේදී අපි කවුරුත් සපත්තු දාන්නේ නැහැ. ඒ විදිහට ඔයා වැඩ කරනවා නම් සපත්තු දාගෙන හැම එකක් එකම අනිවාර්යයෙන්ම ground වෙන්න ඕනේ. ඒ අරින්න මෙතනදී අපිට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාට ඔන්ලයින් ඕඩර් කරොත් මේ විදිහේ බොක්ස් එකක් විතරයි එන්නේ. AliExpress එකෙන් ආපු CPU එක අපි බලමු. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන AM5 socket එකේ පොඩි නෙරුමක් තියෙනවා. නච් එකක් මෙතනයි මේක හරි මැද නෙවෙයි තියෙන්නේ. ඒ වගේම CPU එකෙත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන පොඩි නෙරුමක් තියෙනවා. මේක හරි මැද නෙවෙයි. එතකොට අපිට මේක ප්ලේස් කරන්න පුළුවන් එක විදිහකට විතරයි. අපිට මේක ෆ්ලැට් විදිහට ඔය විදිහට socket එකේ නිකන් තියන්න විතරයි තියෙන්නේ. ඒ තිබ්බට පස්සේ හරියටම align වුණාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක push කරන්න මොකුත් ඕනේ නැහැ. මේ තියෙන හරියට මේ safety පාත් වලින් install වෙලා තියෙනවා. ඉතින් ASUS ඒ වගේම අලුත් අනෙක් බ්‍රෑන්ඩ්ස් වල බෝඩ් වලත් මේ ස්ක්‍රූලස් විදිහට තමයි අපිට NVMe එක දාගන්න තියෙන්නේ. මෙතනදී ඔයගලන්ට පේනවා චූටි ලැච් එකක් තියෙනවා, ලොකින් මෙකැනිසම් එකක්. මේක බොහොම සරලව මෙන්න මේ විදිහට තල්ලු කරලා NVMe එක අපිට ලොක් කරගන්න පුළුවන්. ඊට පස්සේ heat sink එකක් අනිවාර්යයි Gen 4 5 වගේ එකක් පාවිච්චි කරනවා නම් බෝඩ් එක ගද්දී ඒක අනිවාර්යයෙන්ම බලන්න. එහෙම නැත්නම් ඔයාලට මාකට් එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් මේකේ තියෙන thermal pad එකේ අර shield එකක් තියෙන පොඩි පොලිතීන් කෑල්ලක් ඒක අයින් කරන්න ඕනේ. right ඉතින් අපේ main assembly එක ඉවරයි. අපි CPU එක දාගත්තා, NVMe එක දාගත්තා. RAM එක දාන්න අවශ්‍ය නැහැ. ඊළඟට අපිට තියෙනවා cool එක. ඉතින් අපි cool එක බලන්න ඕනේ මොන විදිහටද මේවා අයින් වෙනවද, ඒ වගේම මෙතන clearance එක කොහොමද ඒ හැම දෙයක්ම. thermal paste pre-apply කරලා තියෙනවා. Corsair paper based packaging එකකට ගිහින් තියෙනවා. polythene වලින් අයින් වෙලා. right ඉතින් cool එක අපි තියද්දි දේවල් කීපයක් බලන්න ඕනේ. පළවෙනි දේ තමයි අපි mount එක මාරු කරගත්තා. දෙවෙනි දේ තමයි අපි cool එක කොහොමද තියන්නේ කියන එක. දැන් මේ cool එකේ මේ මැද තියෙන Corsair logo එක අපිට ගලවන්න පුළුවන්. මැද කෑල්ල. ඉතින් අපිට cool එක මෙහෙම තිබ්බොත් එහෙම අනිවාර්යයෙන්ම IO port එක පැත්තට fan එකක් එනවා. ඒ ඔක්කොමත් එක්ක බලන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම වගේ කේසින් එකේ fan තියෙන්නේ කොහෙද? cool එක තිබ්බම මෙතන RAM වලට කොහොමද ඉඩ මේ හැම එකක්ම බලා ගන්න වෙනවා මේක assemble කරන්න කලින්. right ඉතින් අපි cool එක assemble කරා. ඉතින් දැන් තියෙන්නේ Corsair logo එක මේ විදිහට අපිට ගලවන්න පුළුවන් මැග්නට් එකක් තියෙන්නේ. මේක අනිත් පැත්තට දාගන්න එක.
ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා 7000 සීරීස් එකේ මදර්බෝඩ් එකකට 9000 එක දැම්මට පස්සේ වැඩ කරන්නේ BIOS අප්ඩේට් එකකට යන්න ඕනේ. ඉතින් එතනදී Asus බෝඩ් එකේ තියෙන මේ BIOS flashback feature එක අපි පාවිච්චි කරපුවා මේකට CPU එකක් RAM එකක් මුකුත් ඕනේ නැහැ. කෙලින්ම BIOS file එක මේ BIOS කියලා ගහලා තියෙන port එකට අදාළ men එක දැම්ම BIOS file එකත් එක්ක මේ බටන් එක තත්පර 3ක් හෝල්ඩ් කරන් හිටියම අපිට LED එකෙන් ඉන්ඩිකේට් කරනවා BIOS අප්ඩේට් වෙනවා. ඉතින් Asus එකේ තියෙන මේ feature එක සෑහෙන වැදගත් වෙනවා.